සුබම සුබ දවසක් වේවා මගේ යාළුවෝ සියලුම දෙනාට. අදත් මම මගේ 10 වෙනි මල් සේල් එක අරගෙන ආවා. ඉතින් මට සබ්ස්ක්‍රයිබ් කරපු, කමෙන්ට් කරපු, ලයික් කරපු, එතකොට කෝල් කරපු සියලුම දෙනාට ස්තුතියි. අපි එහෙනම් බලමු මගේ 10 වෙනි සේල් එකට මොනවද මම මේ අරගෙන ආවේ කියලා. අංක 1 බලමු අපි. අංක එකෙන් තියෙන්නේ පෝතෝස්. පෝතෝස් කියලාත් කියනවා, මනි ප්ලාන්ට් කියලාත් කියනවා. මෙන්න මේ වර්ග දෙකක් මේකේ තියෙනවා. වර්ග දෙකක් තියෙනවා. එකක් එක මේ පැලයක් රුපියල් 100යි. අංක දෙකට තියෙන්නේ මේ චීස් ප්ලාන්ට් එකක්. චීස් ප්ලාන්ට් එකක් මේ ලොකු කට් කරගන්නත් පුළුවන් මෙන්න ලොකු ප්ලාන්ට් එකක් තියෙන්නේ. ඒ ප්ලාන්ට් එක රුපියල් 200යි. ඊළඟට මේකේ තියෙන්නේ අංක තුනෙන් තියෙන්නේ ලස්සනම ලස්සන ප්ලාන්ට් එකක්. ඒ ෆිලෝ වර්ගයක්. මේක රුපියල් මේ කට් කරගන්න පුළුවන් හොඳට හැදිලා තියෙන්නේ. මේ කට් මුල් දාලා තියෙන්නේ බෝ කරන කෙනෙකුට. එතකොට මේ එක 250යි. අංක තුන 250යි. අංක හතර උනුත් ෆිලෝ එකක් තියෙන්නේ. මේක කට් මුල් දාලා තියෙන්නේ. කට් කරගන්නත් පුළුවන්. ඒක රුපියල් 300යි. ඊළඟට අංක පහ, අංක පහෙන් තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේ ලස්සනට හැදිලා තියෙන උස ගිය හොඳට මේ ප්ලාන්ට් එක හරිම ලස්සනයි හැදුනට පස්සේ රතු පාට මලක් පිපෙනවා. ඒක අංක පහ එක පැලයක් රුපියල් 100යි. ඉන්න මං ඔයාලට පෙන්නන්නම් මගේ හදපු මව් ගහ තියෙනවා. මේ තියෙන්නේ මෙන්න මේක තමයි මේ ලස්සනට හැදෙනවා. මේ රතු පාට මලක් තමයි පිපෙන්නේ. අන්න මේක තමයි ඒ පැලේ. ඒක රුපියල් 100යි. ඊළඟට අංක හයෙන් දැන් තියෙන්නේ ඇග්ලෝනිමා ටිකක්. අංක හය මෙන්න මේ පැලයක්. මේක රුපියල් 100යි. අංක හය. අංක හත මෙන්න මේ ලස්සන මේ ඇග්ලෝනිමා එක, ඒකත් රුපියල් 100යි. ඊළඟට අංක අට, අංක අටෙන් බලමු. අංක අට ලස්සන ලස්සන ප්ලාන්ට් එකක් තියෙන්නේ. මේ පැලයක් රුපියල් 300යි. අංක නවය මේ ප්ලාන්ට් එක තියෙන ඇග්ලෝනිමා එකත් මේක රුපියල් 150යි. අංක 10 බලමු. ලොකු ප්ලාන්ට් එකක් තියෙන්නේ අංක 10. ලස්සනම ලස්සන එකක් තියෙන්නේ. ඒක කොළ හතරක් තියෙනවා. කොළ හතරක් තියෙනවා ලොකු ප්ලාන්ට් එකක්. ඒකත් 150යි. අංක 11 මෙන්න මේ ප්ලාන්ට් එක තියෙන්නේ. අංක 11 ඇග්ලෝනිමා එක. මේක හරිම ලස්සනට හැදෙනවා අවුවට. මේ ලස්සනම ලස්සන ප්ලාන්ට් එකක්. මේක රුපියල් 150යි. ඊළඟට අංක 12 මේකත් ලස්සන හොඳ ප්ලාන්ට් එකක්. ඒකත් 150යි. ඇග්ලෝනිමා. ඊළඟට අංක 13 මේ ඇග්ලෝනිමා එක රුපියල් 300යි. අංක 14, අංක 14, අංක 14 මේ ඇග්ලෝනිමා එක රුපියල් 150යි. අංක 15 තියෙන්නේ මනාලි. මගෙන් ගොඩක් අය ඉල්ලපු. මේ ප්ලාන්ට් එකක් තමයි මනාලි. පැළ දෙකක් තියෙනවා මේකේ. එක පැළයක් 250යි. මනාලි. ඔයගොල්ලෝ මනාලි කිව්වහම දන්නවා ඇති මේකේ මල් නැහැ. දැන් මේ නමින් කිව්වහම දන්නවනේ 250යි. ඊළඟට අංක 16න් තියෙන්නේ, අංක 16න් තියෙන්නේ පෙපරෝනියා. මේකේ පැළ තුනක් තියෙනවා. මේකේ පැළ තුනක් තියෙනවා ගන්න කෙනෙකුට. හොඳට හැදුණු පැළ තුනක් තියෙන්නේ. ගන්න කෙනෙකුට 150ට දෙනවා. ඊළඟට අංක 17, මේක ඒකේ මල් පිපිලා මේ දැන් පාර වෙලා තියෙන්නේ කහ පාට මලක් පිපෙන්නේ. මේ ප්ලාන්ට් එක රුපියල් 100යි. අංක 17 රුපියල් 100යි. අංක 18, අංක 18 මෙන්න මේ ප්ලාන්ට් එකෙත් දෙකක් තියෙනවා. ඒක රුපියල් 150යි. අංක 18 150යි. ලොකු ප්ලාන්ට් දෙකක් තියෙන්නේ. ඊළඟට අංක 19 තියෙන්නේ සෙන්සෙවේරියා කහ පාට එක. මේකේ මේ ප්ලාන්ට් එකක් රුපියල් 200යි. අංක 19 200යි. අංක 20න් තියෙන්නේ, අංක 20න් තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේක ඔයාලා දන්නවා මගේ වීඩියෝස් එහෙම බැලුවා නම් දැන් ඒ වැල මං ළඟ නැහැ. වැස්සට මේ වුණා, මැරුණා. ඉතින් මේක මේ දිලිරයක් ඇවිල්ලා තමයි මැරුණේ. මෙන්න මේ වැල 250යි. කහ පාට මල් පොකුරු හැදෙන්නේ 250යි. අංක 20 250යි. හොඳට මේ වැල ගිහිල්ලා තියෙන්නේ ලස්සනට 250යි. අංක 21 තියෙන්නේ ග්‍රීන් ක්‍රොකොඩයිල්. අංක 21 ග්‍රීන් ක්‍රොකොඩයිල් ප්ලාන්ට් එක ලොකු ප්ලාන්ට් එකක් මෙතන තියෙන්නේ. ලස්සනට දළු දාලා කට් කරගන්නත් පුළුවන්. කට් කරගන්න පුළුවන් පැළියක්. මේක රුපියල් 300යි. ලොකු ප්ලාන්ට් එකක් තියෙන්නේ රුපියල් 300යි. ඊළඟට අංක 22 තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේකේ එක පැළයක් රුපියල් 100යි. මෙන්න මේ ප්ලාන්ට් එක හරිම ලස්සනයි. මේක හදපුවාම මේ ප්ලාන්ට් එක එකක් රුපියල් 100යි. දැන් අංක 23 තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේකේ පැළ දෙකක් තියෙනවා. පැළ දෙකක් තියෙනවා. අංක 23 රුපියල් 150. එන්න මගේ මව් සාකේ පෙන්නන්නම් මං මව් ගහ. මෙන්න මගේ මව් ගහ මේ හැදුවම ලස්සන. ගෙදර මුල් එකට වගේ තියන්න එහෙම හරිම ලස්සනයි. මේ තියෙන්නේ මං ඒකෙන් පැළයක් අරන් තමයි ඔය හදලා තියෙන්නේ. හරිම ලස්සන ගහක්. ඒක රුපියල් 150යි. ඊළඟට ඒකෙම මේ ප්ලාන්ට් එකක් තියෙනවා. ඒක අංක 24. ඒකත් හරිම ලස්සන ප්ලාන්ට් එකක්. 104 රුපියල් 150යි. ඊළඟට අංක 25න් තියෙන්නේ ඇලොකේසියා වර්ගයක්. ඇලොකේසියා මේකේ පැළය රුපියල් 100යි. අංක 26 පැන්ටාස් රතු පාට තියෙනවා. ලොකු ප්ලාන්ට් එකක් තියෙන්නේ. මේ ලොකු ප්ලාන්ට් එකක්. මේක ප්ලාන්ට් එකක්. මේක තව ප්ලාන්ට් එකක්. මේක රුපියල් 150යි. ඔයගොල්ලන්ට අරගෙන එලා පෝච්චි එකට දාගන්න විතරයි තියෙන්නේ. මලුත් පිපිලා තියෙනවා. රුපියල් 150යි. ඊළඟට මේක ස්පයිඩර් ප්ලාන්ට් එකක්. අංක 27 ස්පයිඩර් ප්ලාන්ට් එක. වර්ග දෙකම තියෙනවා 28. අංක 28ත් ස්පයිඩර් ප්ලාන්ට් එක. මේ දෙකම රුපියල් 100යි. මේක මේ සුදු පාට මිශ්‍ර වෙලා තියෙනවා. මේක තනි කොළ පාට. මේ අංක 27ත් 100යි, 28ත් 100යි. 28ත් 100යි. ඊළඟට අංක 29න් තියෙනවා. අංක 29න් තියෙනවා මෙන්න මේ ප්ලාන්ට් එක. මේක එක පැළය රුපියල් 150යි.. ඊළඟට අංක 30. අංක 30න් දෙන්නේ ලස්සන ලස්සන ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එක අංක 30 රුපියල් ලොකු ප්ලාන්ට් එකක් තියෙන්නේ. ලොකුම ලොකු ප්ලාන්ට් එකක් තියෙන්නේ. බලන්න මේක රුපියල් 300යි. දැන් මම අංක එකේ සිට 30 දක්වා ප්ලාන්ට් ඔයගොල්ලන්ට ගෙනාවා. ඔයගොල්ලෝ බලලා හොඳයි නම් මිල සාධාරණයි නම් බලලා මේ මට කෝල් එකක් දෙන්න. මගේ WhatsApp අංකය 076 96 96 96 3. මේ නම්බරේට පැළ ඕන අය කෝල් එකක් දෙන්න, නැත්නම් WhatsApp message එකක් දාන්න. ස්තුතියි. සන්නයි සියලු දෙනාටම..